එක්ස්පෑන්ෂන් වැල්වය. මෙම උපකරණය රිෆ්‍රිජරන්ට් ෆ්ලෝ කොන්ට්‍රෝල් ලෙසද හඳුන්වයි. එක්ස්පෑන්ෂන් වැල්වෙන් කෙරෙන ප්‍රධාන කාර්යයන් දෙකකි. 1. ඉවැපරේටරයට තුළට ඇතුළු වන ශීතකාරක ද්‍රව ප්‍රමාණය පාලනය කිරීම. 2. ශීතකාරක ද්‍රවයේ පීඩනය අඩු මෙම සටහනේ දක්වා ඇති පරිදි වායු සමීකරණ පද්ධතිය වැඩි පීඩන හා අඩු පීඩන කොටස් ලෙස වෙන් කරනු ලබන්නේ මෙම එක්ස්පෑන්ෂන් වැල්වය මගිනි. අද වන විට මෙවැනි එක්ස්පෑන්ෂන් වැල්ව වර්ග 7ක් පමණ වායු සමීකරණ යන්ත්‍ර සඳහා භාවිතා කරනු ලබයි. 1. hand expansion වැල්වය. 2. capillary tube වර්ගය. 3. automatic expansion valve. 4. thermostatic expansion valve. 5. low side floating valve. 6. high side floating valve. 7. electronic expansion valve.
ඉවපරේටරය. ඉවපරේටරය වායු සමීකරණ පද්ධතියක ඉතා වැදගත් කොටසක් වීමට ප්‍රධාන හේතුව වන්නේ වායු සමීකරණ පද්ධතියක ඇති සියලු කොටස් වලින් බලාපොරොත්තු වන කාර්යය වන්නේ අවසානයේ මෙම ඉවපරේටරය සිසිල් කර ගැනීමයි. මෙය බාහිරෙන් බැලූ විට කන්ඩෙන්සරයකට ඉතා සමාන වන අතර අභ්‍යන්තර සැකැස්මද කන්ඩෙන්සරයකට සමාන වේ. නමුත් කන්ඩෙන්සරයේ හා ඉවපරේටරයේ ක්‍රියාකාරීත්වය හාත්පසින්ම එකිනෙකට වෙනස් වේ. කන්ඩෙන්සරය තුලදී සිදුවන්නේ ශීතකාරක වායුව එහි අන්තර්ගත තාපය ඉවත් කර ශීතකාරක ද්‍රවය බවට පත්වීමයි. නමුත් ඉවපරේටරය තුලදී සිදුවන්නේ ශීතකාරක ද්‍රවය තාපය ලබාගෙන ශීතකාරක වායුව බවට පත්වීමයි. තාප හුවමාරුව නිසා ඉවපරේටරය සිසිල් වීමේදී එහි සිසිරන වරල් තුල අවට වාතයේ ඇති බිඳු තැන්පත් වේ. වායු සමීකරණය කරන ලද වාහනයක හෝ ගොඩනැගිල්ලකින් පිටතට වෑස්සෙන්නේ එලෙස ඉවපරේටරය මත තැන්පත් වන ජලයයි. ඉවපරේටරය නිපදවා ඇති ආකාරය අනුව ප්‍රධාන වශයෙන් කොටස් තුනක් දැකගත හැක. බෙයා ටියුබ් ඉවපරේටරය. මෙහි සැකැස්ම රූපයේ පෙනෙන පරිදි රටාවකට නමන ලද නලයක් වන අතර බොහෝ විට මෙය ලෝහ හෝ තඹ වලින් නිපදවා ඇත. ප්ලේට්ස් ඉවපරේටරය. මෙහි සැකැස්ම රූපයේ පෙන්වා ඇති පරිදි තහළු දෙකක් හැඩයට නවා එකිනෙක පාස්සා ඇති අතර ශීතකාරක එහි ඇති අතර ශීතකාරක එහි ඇති කුහර තුලින් ගමන් කරයි. අනිකුත් වර්ගයේ ඉවපරේටර සමග සැසඳීමේදී වඩා වැඩි පෘෂ්ඨ වර්ගඵලයක් ඇති බැවින් ශීතකාරකයේ තාප හුවමාරුව ඉතා හොඳින් සිදුවේ. මෙවැනි ඉවපරේටර් වර්ග ගෘහස්ත ශීතකරණවල බහුලව භාවිතා කරන අතර මේවා පිරිසිදු කිරීමට ඉතා පහසු වේ. ෆින් ඇන්ඩ් ටියුබ් ආකාරයේ ඉවපරේටරය. රූපයේ පෙන්වා ඇති පරිදි මේ නිර්මාණය කර ඇත්තේ කුඩා විෂ්කම්භයක් සහිත නල හා සිසිලන වරල් භාවිතයෙනි. මෙම සිසිලන වරල් වල ප්‍රමාණය ඉවපරේටරයේ වර්ගය හා ක්‍රියාකාරීත්වයේ උෂ්ණත්වය මත වෙනස් වේ. සාමාන්‍යයෙන් ඉවපරේටරයේ ක්‍රියාකාරී උෂ්ණත්වය සෙල්සියස් අංශක බිඳුවට වැඩි අවස්ථාවලදී අඟලකට 12 සිට අඟලකට 14 දක්වා සිසිලන වරල් ප්‍රමාණයක් ඇති ඉවපරේටරයක් භාවිතා වේ. එමෙන්ම ඉවපරේටරයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක බිඳුවට වඩා අඩු යෙදීම් සඳහා අඟලකට 6 සිට අඟලකට 8 දක්වා පරාසයක් සහිත ඉවපරේටර් වර්ග භාවිතා වේ. වායු සමීකරණ ක්‍රියාවලිය නිසා ඉහත ආකාරයට සිසිල් වන ඉවපරේටරය හරහා වාත ධාරාවක් ගලා යාමට සැලැස්වීමෙන් අදාළ අවකාශය සිසිල් කරනු ලබයි. හොඳ ශීතකාරකයක තිබිය යුතු ගුණාංග 1. තාපාංකයේ අගය අඩු විය යුතුයි. 2. කම්ප්‍රෙෂරයේ ඇති ස්නේහක තෙල් සමග ප්‍රතික්‍රියා නොකළ යුතුයි. 3. පද්ධතියේ ලෝහ කොටස් සමග ප්‍රතික්‍රියා නොකළ යුතුයි. 4.
ජීවීන්ට විෂ රහිත විය යුතුයි. 5. ඉක්මනින් ගිනි නොගන්නා සුළු විය යුතුයි. 6. සාපේක්ෂව මිල අඩු විය යුතුයි. 7. පද්ධතියේ කාන්දුවක් ඇතනම් කාන්දු පරීක්ෂා කිරීමේ ක්‍රමයක් මගින් හඳුනා ගැනීමට හැකි විය යුතුයි. 7. ඉතා ඉහළ විශිෂ්ට গুপ্ত තාපගයක් තිබිය යුතුයි. කාර්මික ක්ෂේත්‍රයේදී භාවිතා කරන ආකාරය එනම් සිසිලන කාර්ය සඳහා දායක වන ආකාරය අනුව ශීතකාරක වර්ග දෙකකි. ඒවා නම් 1. ප්‍රාථමික ශීතකාරක 2. ද්විතීයික ශීතකාරක ලෙස හඳුන්වනු ලබයි. ප්‍රාථමික ශීතකාරක මෙම සටහනේ දක්වා ඇති පරිදි ඉවපරේටරය හරහා ගමන් කරන ශීතකාරක මගින් සිසිලන කාර්ය සිදුවන්නේ නම් එවැනි ශීතකාරක ප්‍රාථමික ශීතකාරක ලෙස හැඳින්වේ. රූපයේ පෙන්වා ඇති පරිදි ප්‍රාථමික ශීතකාරක මගින් සිසිල් වන ඉවපරේටරයක් හරහා වෙනත් ද්‍රවයක් සංසරණය කොට එම ද්‍රවය මගින් පද්ධතිය සිසිල් කරන්නේ නම් එම ද්‍රවය ද්විතීයික ශීතකාරකයක් ලෙස හැඳින්වේ. මෙම සඳහා විශේෂ ආකාරයට නිමවා ඇති ඉවපරේටරයක් භාවිතා කරන අතර එය චිලරයක් ලෙස හඳුන්වනු ලබයි. ද්විතීයික ශීතකාරක වර්ග දෙකක් බහුලව භාවිතා කරනු ලබයි. 1. ජලය වායු සමීකරණ පද්ධතියක් මගින් සෙල්සියස් අංශක 0 උෂ්ණත්වයට වඩා වැඩි අගයක සිසිලන කාර්යයක් බලාපොරොත්තු වන පද්ධති සඳහා ද්විතීයික ශීතකාරකය ලෙස ජලය භාවිතා කරනු ලබයි. 2. ඩ්‍රයින් ද්‍රාවණය පද්ධතියක උෂ්ණත්වය සෙල්සියස් අංශක 0ට වඩා අඩු උෂ්ණත්ව තත්ත්වයන් අවශ්‍ය වන පද්ධතියක් සඳහා ද්විතීයික ශීතකාරකයක් ලෙස ජලය භාවිතා කළ නොහැක. මෙවැනි අවස්ථාවේදී ද්විතීයික ශීතකාරකය ලෙස ඩ්‍රයින් ද්‍රාවණය භාවිතා කරනු ලබයි.